ඕනම කෙනෙකුට ආදරයෙන් පිරුණු මතක ගොන්නක් මැද ජීවත් වෙන්න ලැබෙනවා කියන්නේ ඇත්තටම ඒක ලොකු වාසනාවක්. මේ ගෙවන ටික කාලය තුළ ඒ වගේ සුන්දර මතක එක් කරගන්නේ බොහොම ටික දෙනයි. මේ කියන්න යන්නේ ගොඩක් ලස්සන ආදර කතාවක පස් වසරක් ගෙවුණු තැනක් ගැනයි. සමිතා චිරන්ත කියන්නේ අන්න ඒ වගේ තවත් එක වාසනාවන්ත යුවළක්. මේ දෙන්නගේ ජීවිතයේ තවත් එක ලස්සන දවසක් පසුගිය දවසක ගෙවිලා ගියේ මෙන්න මේ වගේ පොඩි සැමරුමකුත් එක්කයි. සමිතා චිරන්ත යුවළගේ ආදරයට පස් වසරක් ගත වෙන ඒ ලස්සන දවසේ සමිතා වෙනුවෙන් ලස්සන සුබ පැතුමක් එක් කරන්න චිරන්ත අමතක කරලා තිබුණේ නැහැ. ඒ මේ වගේ සටහනකුත් එක්කයි. Happy anniversary to my beautiful wife. අවුරුදු 5ක් ගියාද කියලා හිතා ගන්නවත් බැරි තරමටම ඔයා මට ආදරේ කරනවා. ඇත්තටම මම නම් මාරම වාසනාවන්තයි ඔයා වගේ හොඳ වයිෆ් කෙනෙක් ලබන්න. මගේ වයිෆ්ව හැම ආත්මයකටම මටම ලැබෙන්න ඕන.